ගුවන් යාළුවනේ ඔන්න ඉතින් ටික කාලයක් ගත වුණත් අපි SL Travel YouTube channel එකෙන් ආයෙත් ඔයගොල්ලෝ හමු වෙන්න ආවා. ඉතින් අපි SL Travel YouTube channel එකට ඔයගොල්ලන්ව ඉතාමත් සාදරෙන් පිළිගන්නවා. අද අපි ඔයගොල්ලන්ව එක්කයි යන්නේ UAE වල hidden paradise එහෙමත් නැත්නම් සැඟවුණු පාරාදීසය කියලා කියන Khorfakkan කියන ස්ථානයටයි. ශීත කාලගුණයකින් වගේම ආරම්භයේ සිට මෙතෙක් ඩුබායි වල දැකලා තියෙන විශාලම එහෙමත් නැත්නම් යෝධ කඳු පන්තීන්ගෙන් වටවන හරිත වර්ණයේ එහෙමත් නැත්නම් කොළපාට ගස්වල වලින් වටවන කුඩා ගම්මාන තියෙන මනහර දර්ශනයන්ගෙන් සමන්විත මග දෙපසින් වූ Khorfakkan ගමනාන්තය ඩුබායි සිට පැය එකමාරකට ආසන්න වුණ මෙවැනි සුන්දර දසුන් වලින් සමන්විත නිසා ඔබට කිසිම විඩාවක් නම් දැනෙන්නේ නැති වේ. අර කියමනකුත් තියෙනවනේ හොඳම දේ ලැබෙන්න නම් ටිකක් මහන්සි වුණාට කමක් නෑ කියලා යාළුවනේ. ඉතින් එදා මෙදා තුර ඩුබායි වල දැකපු සුන්දරම දසුන් ටිකක් එක්ක අපි යන්නේ පාච් බීච්. එහෙමත් නැත්නම් හදවතක් ආකාරයට පිහිටා තිබෙන නිල් පැහැති ජලය තිබෙන බෙරලක සුන්දරත්වය බලන්නටයි. මේ Khorfakkan ප්‍රදේශය පාලනය කරන්නේ සාජ ප්‍රදේශය පාලනය කරන පාලකයන්ගෙන්ම තමයි. ඒ වගේම මේ ඕමාන් වෙදල තීරයත් එක්ක යාබදෝ පිහිටි මෙරට තිබෙන ප්‍රධාන වරායන් ඒ වගේම සුදු පහත් වෙදල තීරයන් වගේම කොරල්පර සහ කිමුදුන්කරුවන්ටත් සතියන්තයේ නැතිවම පෙරතැනක් බවට පත් වී තිබෙනවා. ඩ්‍රෝන් එකක් තියෙනවනම් මේකේ ෂේප් එක තවත් ලස්සනට බලන්න පුළුවන්. ඒත් අවාසනාවට මේ ප්‍රදේශයේ ඩ්‍රෝන් යවන්න අවසර නැහැ. ඒ නිසා අපටත් ඒකට උඩට මුහුණ දෙන්න නම් වුණා. ඒ වගේම තමයි මේ බීච් එකට යන එක නම් එච්චරම ලේසි වෙන්නේ නැහැ. ඔයාලට විනාඩි 30ක පමණ කාලයක් පල්ලම් වලින් බැහැලා කඳු නැගලා තැනිතලාවල ඇවිදලා ගියාට පස්සේ තමයි මේ සීක්‍රට් බීච් එක බලන්න පුළුවන්. ඒත් ඒකේ ලස්සන දැක්කහම අර මහන්සිය කොහෙන් ගියාද දන්නේ නැහැ. මේ බීච් එකේ ඔයාලට ප්ලේ කරන්න බොන්ෆයර් එකක් ගහලා පොඩි ටෙන්ට් එකක් ගහලා බාබෙකියු එකක් උනත් දාගන්න පුළුවන්. මුහුද වටේට ලයිට්ස් දාලා රාත්‍රියේ ලස්සනට පෙනෙන ඒ නගරයේ සුන්දරත්වය හරිම දැකුම්කළු දර්ශනයක්.
ඉතින් යාළුවනේ මේ කියපු විස්තරත් එක්ක ඔයාලා දකින දර්ශනත් එක්ක තවත් ඒ ගැන විස්තර දැනගන්න ඔයගොල්ලෝ ගොඩාක් නොවිසිල්ලෙන් නැති. ඉතින් ඔයාලට ඒ වගේ ලස්සන දේවල් කියන්න දකින්න අපි සලස්වනා වගේම අපේ මේ SL Travel YouTube channel එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි තවත් තොරතුරු ටිකක් මේ ගැන දැනගෙන ඉමු. ඒ වගේම තමයි යාළුවනේ ඔයගොල්ලෝ මෙහි යනවනම් ඔයගොල්ලෝ දැනගත යුතු විශේෂම කාරණාවක් තියෙනවා. විශේෂයෙන් අපේ තරුණ කට්ටිය. මෙහි ඇල්කොහොල් වර්ග නම් ඒ කියන්නේ මත්පැන් ආදී නම් පාවිච්චි කරන්න දෙන්නේ නැහැ කියලා තමයි අපිට ආරංචි වුණේ. ඒ වගේම තමයි මේ වතුර සීතු. ඒ කියන්නේ හරිම පැහැදිලි. අපිට පතුල පේනවා. ලස්සන මාළු, සිප්පි කටු, කොරල් පර වගේම සීකියු කම්බ වැනි දුර්ලභ මුහුදු ජීවීන් වුණත් බලාගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. හැබැයි විශේෂයෙන් ඔයාලා මතක තියාගත යුතු කරුණක් තියෙනවා. ඒ තමයි මේකේ පතුලේ හැමතැනම වගේ විශාල ගල් පිහිටලා තියෙනවා. ඔයාලා පීනනකොට ගොඩාක් පරිස්සම් වෙන්නත් අමතක කරන්න නම් එපා. ඒ වගේම තමයි මේක පිහිටලා තියෙන ටවුන් එක පුංචි වුණාට ඔයාලට ගියපුවාම හිතෙයි ඒක කොච්චරට පිරිසිදුවට ලස්සනට සාජ රජය විසින් ඒක තියන් ඉන්නවද කියලා. හැබැයි ඉතින් කනගාටුවට කාරණාව නම් තමයි මේ බීච් එක බලන්න එන සංචාරකයෝ මේ මුහුද අපිට ප්‍රදේශය, ඒ කියන්නේ වෙරළ තීරේ තැලිකසල දාලා අපිරිසිදු කරලා. ඒ හින්දා මම ඔයගොල්ලන්ගෙන් ඉතාමත් ආදරෙන් ඉල්ලන්නේ මේ වෙරළේ සුන්දරත්වය තියෙන නම් ඒ අවටත් ඔයාලා ලස්සනට තියාගන්න ඕනේ. ගේන ඒ බඩු අදාළ ස්ථානයට දාන්න. එතකොට ඔයාලගෙන් පස්සේ එන කෙනෙක්ට ඒ ලස්සන ඊටත් වඩා හොඳ රස විඳින්න පුළුවන්. ඒ වගේම තමයි මේ බීච් එකේ මැද්ද තමයි හබ් එකක් පිහිටලා තියෙන්නේ. එහෙමත් නැත්නම් අපි කියන්නේ මුහුදු නැවුනවතර වරාය කියලා. ඉතින් ඒකත් ඉතාමත් හරිම ලස්සන දර්ශනයක්. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයගොල්ලෝ අපි මේ වීඩියෝ එකේ ලස්සන දේවල් ගොඩාක් රස විඳින්න ඇති කියලා. ඒ වගේම තමයි ආයෙ කොල්ෆකන් යනවනම් ඔයගොල්ලෝ කරන්න ඕනේ මොනවද, ඔයාලා විනෝද වෙන්නේ කොහොමද, මොනවද කියහම පිළිපදින්න ඕනේ නීති රීති කියලා මේ හැමදේම ඔයාලට තේරුම් ගන්න ඇති. එහෙනම් ඉතින් ඔයාලට ලස්සන සතියන්තයක් හාඩ් බීච් වෙරළ තීරයේ ගත කරන්න පුළුවන් වෙන්න කියලා මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් යාළුවනේ අපේ මේ SL Travel YouTube channel එකට subscribe කරන්න අමතක කරන්න නම් එපා. ඔයගොල්ලන්ට සුභම සුබ දවසක්. Still feels the breaking, but you make my world so bright. It feels so right. It feels so right.